Yo. බාඩෝ යන්තරේ දාන කොලේ මන්තරේ මන්තරේ. සුන්දර ලස්සන ලොකු හීන ගොඩක් මැව්වා මං. ගින්දර පැත්තක ඒත් උඹ ගැන හෙව්වා මං. ලස්සන චිත්‍රක මාත් උඹේ වෙලා වුණා. මැත්තට අතර මැතින් තව කෙනෙක් පැන්නා. මේ මිතුරා දුර හොයගන්න පාර වුණා ජී. මේ මිතුරම නිසා මට රැප වුණා සී. ඔය කවුරු ගැව්ව ඩිස් වෙන මම පිස්. උඹේ ගෑණි අපි ප්ලීස් ගන්න ගන්න සී. මේ මතටයි බර උනේ රටාව. උඹ ඉවරයි කිව්වට කතාව. මම පෙන්නුවේ නෑ මගේ සතාව. කල් යද්දින් තේරුනේ සිරාම. හම් තෝ ජටා මේ වහී ජටා. මම යද්දින් උඩටම කියයි පුතා. තව දැම්මේ නෑ එළියට රියල් සතා. කල් යද්දින් තේරුනේ මමත් යටා. කොලත් කැපුවා දැනගෙන මම සාතරේ. පිලත් බෙදුවා දැනගෙන මම සූතරේ. කතත් නෑ හැබැයි මරු බං මන්තරේ. මගේ රැප් නඩගනි උඹ ඉන්න දැන්. උන් ඉරයි මගේ වචන රහයි. මුළු රටම හටයි උඹේ කටම ගඳයි. උඹ රැල්ලට යයි මට වැල්ල සැපයි. මම මෙච්චර කල් හොඳ ගැව්වේ බුලයි යෝ. Yes sir. රතු කුණු ඇස් උඹලි වැහුණු තොල් පෙති වස විස වලින් වැහුණු ඒ අඩ උතුරු දම දෙමව්පියෝ නැති වුණාට ආගමි දවසක යාළුවෝ ඉන්නව ලංකාවේ හතරවට අතිජාත මිතුරා ඌ දැන් කෝ සඳ අඩ ඉන්නව ඌ දුර ගිහින් අදහන බලමුද අපි දෙන්නා කිව්ව ගෑණි අද වෙන කෙකු ළඟ අඩ ගිහින් මල් හින පිපෙනවා අද රෑට රෑ එළි වෙනකොට මම යන පාර බුදු දෙසුවේවත් නෑ අඩෝ ඒ පාර මම හිටගෙන ඉන්නවා එක තැන තාම මට පිස්සු කියනවා අඩෝ ඒ කෙල්ල මාව කරන්නට අනේ බෑ මෙල්ල උඹලා පුරවන් හිටියට උඹේ මල්ල අවසානෙට යන දැන ඉඳ නල්ල සියතුන් පියඹනවා අද රෑට රටේ ගස් කොළන් කපලා පොලිසියෙන් අද හිටියට රට පිරිලා යුක්තිය තියෙනවා දෙක තැනකවත් හැදිලා අඩෝ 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 උඹේ බේස් මම කියනවා චීස් මර වෙන්නේ චීස් SMS යනකොට මම කියන්නේ එක දෙක වෙන්න එපා අඩෝ කිව්වා. දෙක තුන වෙයන් අඩෝ මම හැරුණා. හැරෙන තැනින් ආයෙත් මම හැරුණා. හැරිච්ච තැන අඩෝ උඹලට දන්නේවත් නැතුවා. මම කියනවා ගාපන් බලන් ඉන්නේ ගානකන්..